හරිනේ? හරි නේද? හරිනේ? යසට හිටපු කිකිලි. දුන්නනේ බෝලෙන් ඔලුවටම කිකිලිගේ. මං යනවා පොලිසි. පොඩි උන් විතරක් නෑ මේ මහ උන් විතරක් නෑ මෙතන සෙල්ලම් කරන්න. ගෙවල් වලට එලා වැඩක් කරගන්න ඉල්ලකෝ. ඒ හරි අපි වෙච්ච පාඩුවට සල්ලි දෙන්න. නේ බං. ඔව්. ඕකට විතර කෑ ගහන දෙයක් නෑනේ. සල්ලි දුන්නාම හරිද? කිකිලිට පණ එනවද සල්ලි දුන්නාම? මං කලිනුත් කියලා තියෙනවනේ මේ පැත්තට බෝලේ ගහන්න එපා කියලා මං කලිනුත් කියලා තියෙනවනේ. හරි ඉතින් කෑ ගැහුවයි කියලා මැරිච්ච කිකිලිට පණ එන්නේ නෑනේ. මොකද්ද වෙන්න ඕන කියන්නකෝ. අපි කරලා දෙන්න. වෙන්න ඕනේද? වෙන්න ඕනේ මොකද්ද දන්නවද? තමුසේ හැමදාම උදේට උදේට ඇවිල්ලා අපේ ගෙදර බිත්තරයක් දාලා යනවා. ඒක තමයි වෙන්න ඕනේ. පුළුවන්ද? හරි හරි. මං කරලා දෙන්න.